දුරකථනය නුවත ශාස්ත්‍ර කියන දෙස් විදෙස් නවරත්න සෙනවිරත්න ගුරුතුමා මෙම වීඩියෝ එක අවසන් වන තෙක් නරඹා සැබෑ සත්‍ය ගුරුකම ගැන දැනගන්න. තෙරුවන් සරණයි. මම සෙනවිරත්න ගුරුතුමා. දුවේ පුතේ, යන්ත්‍ර මන්ත්‍ර ශාස්ත්‍රය ගැන කිසිවක් නොදන්නා බොරු නම් වලින් ඉන්න මූණ පෙන්වන්නේ නැති හොර ගුරුන්වහන්සේලාට රැවටෙන්න එපා. ඔබට දෙයක් යම් කිසි දෙයක් කරගන්න අවශ්‍යතාවය තියෙනවා නම් ඔබේ උපන්දිනේ ලග්නේ ෆොටෝ එක ඔබට වෙලා තියෙන්නේ මොකද්ද, කරගන්න ඕන මොකද්ද කියලා පවසන්න එපා. යම් කිසි දෙයක් දැනගන්න අවශ්‍යතාවය තියෙනවා නම් ශාස්ත්‍රයක් වශයෙන් දැනගන්න පුළුවන් කෙනෙක්ගෙන් වැඩ කටයුත්තක් කරගන්න. එහෙම නැතුව ඔබේ මුදල් එකරුණේ නාස්ති කරගන්න එපා පුතේ. ඔබට යම් කිසි දෙයක් ශාස්ත්‍රයක් වශයෙන් දැනගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් ඔබ ලෝකේ කොහේ හිටියත් ඇමතුමක් ලබාගෙන ශාස්ත්‍රයක් වශයෙන් සියලුම සත්‍ය තොරතුරු පවසා ගන්න මම ඔබට පිහිට වෙමි පුතේ. තෙරුවන් සරණයි. හදි හූනියම් කැපීම, යන්ත්‍ර මන්ත්‍ර ශාස්ත්‍රයේ පැත්තෙන් ඒ හැම කටයුත්තකම කරනවා. වසී ගුරුකම් කරනවා. හැබැයි හොයලා බලලා කරන්නේ. ආවට ගියාට මට අර යාළු කරලා දෙන්න කිව්වට මං එහෙම කරන්නේ නෑ. මම ශාස්ත්‍රයක් වශයෙන් බලනවා. ලොව ඕනෑම තැනක සිටින ඔබගේ සියලු ගැටලු වලට අඳුන බලා විසඳුම් ලබා දෙන විශ්වාසවන්ත ගුරු නාමය ගුප්ත විද්‍යා මන්ත්‍රාචාර්ය සෙනවිරත්න ගුරුතුමා. දහසකුත් නොයෙකුත් ප්‍රශ්න මැද, ගැටලු බාධක මැද ජීවිතයේ අමිහිරි කටුක බව අත්විඳින දරුවනි, ඔබගේ ගැටලු වලට තවමත් විසඳුම් ලබා ගන්න බැරි වුණාද? දහස් ගණන් ගුරුවරු.